අයිබෝවන් නනුත් එක විනාඩි 10ක්වත් නැහැ මේක ටේක් 2 කියලා කියන්නත් පුළුවන් මම try කරා පොඩ්ඩක් ලයින් එක හරි ගියේ නැහැ connection එක අඩු වෙලා ඒක ගියා බොහොම ස්තුතියි අපිට කිව්වට අද මම කතා කරන්න එක්කන කවුද කියලා ඔයගොල්ලෝ දන්නවා එයා සුපර් ස්ටාර් කෙනෙක් කියලා කියන්න පුළුවන් ඒ දවසේ නාද වෙනකන් ලස්සනට ඉන්නවා ඒක විතරක් නෙමේ talented අලුත් සින්දු රිලීස් කරලා තියෙනවා මේ දවස් ටිකේ එයාගේ comeback එක නම් මාරම ලස්සනයි මම කතා කරන්නේ නදිනිත් එක්ක හැබැයි දැන් මට යාම හොයාගන්න බැහැ නේ මොකද උනේ නදිනිට technicality ප්‍රශ්න right trial number 2 එක පොඩ්ඩක් බලමු හරියනවද කියලා දනු හරි connection එකේ ලොකු ප්‍රශ්නයක් නේ චුට්ටක් ගොරවනවා දැන් ආ වාගේ පැත්ත අම්මා wifi එකේ ඔව් මම හිතන්නේ මගේ පැත්තේ ගොරවන්න පටන් ගන්න නැහැ මේ පැත්තේ ගොරවනවා චුට්ටක් ගොරවනවා प्रश्न जीवित ජීවිතය දනු ඉතින් දැන් නම් මේ දවස්වල අත්‍යවශ්‍ය දෙයකට ඇරෙන්න එළියට යනවා හම්බක්තුයි ඒත් අපිට අපේ සමහර වෙලාවට වැඩ කටයුතුත් එක්ක එළියට යන්න වෙනවා ඉතින් ඒවත් තෝරා බේරාගෙන තමයි මේ ටිකේ වැඩ කරන්නේ මොකද මේ ටිකේ ලොකු අවධානමක් තියෙනවා තවත් විශේෂයෙන් මගේ පවුලේ අය මට බබාලා දෙන්නෙක් ඉන්නවා ඉතින් මට ලොකු අවධානයෙන් ටිකක් බයයි ඉතින් මම කොමුණ හරි ටීවී දැන් ගොඩක් ලාට අපි ටීවී channels වලට යනවානේ යත් පුදුම පරිස්සමෙන් මේ අන්තිම මොහොත වෙනකම් මාස්ක් ගලවන්නේ ඉවර වෙච්ච ගමන් දානවා ඉතින් සැනිටයිස් කර කර ඉතින් කරන්න දෙයක් නැහැ මේකේ තීන සත්‍යයත් එක්ක අපේ වැඩ කටයුතු කරගන්න ඕනේ හැබැයි මේ වැඩ කටයුතු කරනකොට අපේ හැමෝගෙම ආරක්ෂාව ගැන හිතලා තමයි කරන්න ඕනේ දනු ඉතින් ටිකක් විතර ඇත්තටම විවේකීව තියෙනවා මොකද ගොඩක් වැඩ කටයුතු පෝස්ට්පෝන් වෙනවා කියන එක ගොඩක් වැඩ පෝස්ට්පෝන් වෙනවා ගන්න ගියපු ඒවා ඔක්කොමත් නැවතුණා මග පෝස්ට්පෝන් වෙලා ඉතින් ඉක්මනට හරියන්න කියලා ඉතින් ප්‍රාර්ථනා කරනවා ඉතින් හැමෝටම කිසිම මේ බාධාවක් නැතුව වෙන්දා වගේ අපිට ඉන්න පුළුවන් නම් හිඳයි දැන් ඉතින් හුස්ම ගන්නෙත් අපි හිත හිතනේ ඒක ඉතින් මම අනිවාර්යෙන් මොකටම බලපානවා කියලා ඉතින් මේ වෙලාවේ අපි හැමෝම ඉතින් වගකීමෙන් කටයුතු කරොත් ඉතින් ඉක්මනට මේකෙන් අපිට මම හිතන්නේ මිදෙන්න පුළුවන් ඒක ඉතින් තියෙන්නේ අපි අතේ ඒක තමයි නදිනි මම කිව්වේ ඉස්සරම ඔයාගේ කම්බැක් එක නම් මම හිතන්නේ විදිහට one of ශ්‍රී ලංකාස් most strongest comeback අපි නදිනිව ඒ පොඩි කාලේ ඉඳන්ම දන්නවා ස්ට්‍රේට් කරපු කොණ්ඩෙත් එක ජීන්ස් අදලා ලොකු බෙල්ට්ස් අඳගෙන සින්දු කියපු නදිනි අද අදත් ඒකට වැඩිය මාරු විදිහට ලස්සන වෙලා කම්බැක් එක නම් මාර ස්ට්‍රොง කියන්න මේ මියුසික් ඉන්ඩස්ට්‍රි එකේ ඉන්නකොට හැමදාම අපි දන්නවා පර්සනැලිටි කෙනෙක් වුණාට පස්සේ personality එක maintain කරන්න එක තමයි ලොකුම ප්‍රශ්න. ඔය ඒක කොහොමද කරන්න පටන් ගත්තේ? personality එක maintain කරන එක දනෝ මෙහෙමයි. අපි කරන එක මම හිතන මුල ඉඳලම දැන් අපි මම ඇවිල්ලා industry එකට අවුරුදු 4ක් දැන්. අත්‍තරම 2007 තමයි අපි මගේ final එක තිබ්බේ. ඉතින් maintain කරන්න නම් ඉතින් හැම අතින් හරිම අමාරුයි දැන් අර ඉස්සරට වඩා මොකද බබාලා දැන් ඉන්නවා ඉතින් ඒ දේවල් කරගෙන ඉතින් කොහොම හරි මේන්ටේන් කරනවා මේන්ටේන් කරනවට වඩා කාලය මේ මේ තියාගන්න එක තමයි හරිම අමාරු ඒත් ඉතින් ඒ වැඩ කටයුතුත් එක්ක ඉතින් දැන් අපිටම දැන් ආරූපය ගැන විශේෂයෙන් කතා කරන්න මම මහත් උනායි මතකයි හැබැයි ඒ වගේම ලොකු කැපකිරීමක් මහතයි ඒක නිසා තමයි අර මහත් වෙලා කාලේ ගොඩක් අයට මතක නැහැ ඉතින් කියනවා සමහර අය කෙට්ටු කියලා මම ගොඩක් අදිමහත වුණා ඇත්තම කිව්වොත් ඒ වගේ හිටියා නම් මාර මහතයි දැන් ඉන්නේ මං හරියටම දැන් කට්ටිය කියනවා මං කෙට්ටු වෙලා ගොඩාක් කියලා ගොඩක් නෙවෙයි ඇත්තම මං සුපර් ස්ටාර් එකේ හිටපු සයිස් එක ඒ ඇඳුම් මා ඒ බරට වඩා ටිකක් වැඩි මං ඇත්තටම අර පොඩක් නේ අර මම වෙඩින් එක කාලේදී මම මහත් වුණානේ ඒක වෙඩින් මට වර්ක් කරලා ඒ අවුරුදු ගාන තව කිලෝ 5ක් 6ක් විතර වැඩි වෙලා තමයි මම ඇත්තටම ඇමරිකානකට හිටියේ අර ඒ ගාන තමයි ගොඩක් අයට මතක ඊට පස්සේ තව ටිකක් මහත් වුණා
ඉතින් ඊට වඩා ගොඩක් බහලා ආයි පරණම තත්වෙට ගියපු නිසා තමයි මේ සමහර අය කෙට්ට වැඩි කියනවා සමහර අය හොඳයි කියනවා ඒක එක මික්ස් කමෙන්ට්ස් හැබැයි මට ඇත්තම දනෝ මේ හරිම කම්ෆර්ටබල් හරිම එනර්ජික් කියන්නේ ලේසි මං හිතන්නේ හෙල්ත් වයිස් හැම අතින්ම ගත්තත් ඉතින් නිරෝගී වෙන්න එක ඉතින් ඒ වගේම ඉතින් මියුසික් වැඩ කටයුතු පහුගේ ටිකේ චුට්ටක් විතර වැඩ කටයුතු කරන්න අවස්ථාව ලැබුණා ඒක දේවල් එක්ක පුද්ගලික දේවල් එක්ක හැබැයි දැන් ආයි මගේ අලුත් වැඩ ගොඩක් එනවා බලමු දැන් ඉස්සරහට බලන් ඉන්නකෝ දැන් මේ ටිකේ ඒවා ටික තමයි කරගෙන කරගෙන යන්නේ ඔව් මම ඇත්තට මම බලාගෙන ඉන්නේ අලුත් වීඩියෝ එකක් බලන්න ඔයගෙන් මම එකක් අහන්න ඕනේ ඔයාව දැකලා ඉන්ස්පයර් වෙලා කොච්චර ගොඩක් කට්ටිය ඔයාලට ලියනවා ඇති යංග ගර්ල්ස් ලා ලියනවා ඇති ඔයාලට ඔයගෙ මොටිවේෂන් ගන්න නැත්නම් මේ ඉන්ඩස්ට්‍රි එක ගැන දැනගන්න ඔයා මොකද කියන්නේ බලාගෙන ඉන්නේ ඉන්බොක්ස් එකේ DMs වලයි ගොඩක් ප්‍රශ්න හලවනවා මේ දැන් ඔය දැන් වම මේ එංග කොහොමද බස්ස ගත්තේ මොනවද view ඒ වගේ. ඉතින් මම අර ඒ නිසාම තමයි YouTube එකට videos 6ක් 7ක් විතර කරලා මම දැම්මා මම කරපු පොඩි පොඩි දේවල් tips මම මගේ මට හම්බෙච්ච experience එකත් එක්ක. ඉතින් ඇත්තටම ගොඩක් හොඳ response එකක් ලැබුණා. ඉතින් මට ඒ හැම දෙනාටම වෙන වෙනම උත්තර දෙන්න බෑ. සමහර අය ගොඩාක් දේවල් අහන. ඉතින් ඒගොල්ලොන්ට ඒ videos ටික බලුවම ඇත්තටම YouTube channel videos weight losing videos videos discipline ළමයි ලියනවා ඇති මේ ඉන්ඩස්ට්‍රි එක ගැන දැනගන්න කොහමද මේ ඉන්ඩස්ට්‍රි එකට එන්ටර් වෙන්නේ ඔයා කියන්න ඔයාගේ පැත්තෙන් ඔයා මොකද කියන්නේ ඇස්පයරින් වෙන්න ආටිස්ට් කෙනෙක්ට ඇඩ්වයිස් එකක් විදියට දනු ඇත්තටම ඉන්ඩස්ට්‍රි එකට එන්ටර් වෙන්න ලේසි ඒකේ රඳා පවතින තමයි අමාරු. ඉතින් මම හිතනවා හાર્ඩ් වර්කින් ඒ වගේම ගොඩක් කැපවීමෙන් වැඩ කරන්න ඕනේ. ඒ වගේම කමියුනිකේෂන් තියෙන්න ඕනේ හැමොත් එක්කම. ඉතින් ආටිස්ට් කෙනෙක් වෙලා වැඩක් නැහැ කාටවත් එයාව අල්ලගන්න බැරි නම්. මොකද එහෙම තියෙනවා. ඉතින් අපි මම ආවේ ඇත්තටම මම හිතන්නේ මේ රියැලිටි ෂෝස් වලින් තියෙන මම හිතනවා ලක්කියස්ම වාසනාවන්තම රියැලිටි ෂෝ එකෙන්. මොකද සීසන් 1 එකෙන් පස්සේ සීසන් ඉතින් එහෙම දුන්නම අපි බලන්නෙත් නෑ ගහගෙන ගහගෙන යනවා. ඉතින් ඒ කාලේ අර ලොකු උට රියැලිටි ෂෝ දැන් නම් රියැලිටි ෂෝ කොම රියැලිටි චැනල්ස් වලින් වැඩි කරලා ඒක ප්‍රමාණයෙන් වැඩි කරාම මං හිතන්නේ ග්‍රවුන්ඩ් එකක් පුරවන්න පුළුවන් තරම් කට්ටිය ඇති. මොකද ඒ තරම් සිංගර්ස්ලා ඉන්නවා. ඉතින් එකම පහන්සෙන් වැඩ කරන්න තමන්ගේ කියලා සින්දුවක් තියෙන්න ඕනේ. ඉතින් මං හිතන්නේ රියැලිටි ෂෝ වලින් ආවත් වැඩක් නැහැ. මේව කළාත් වැඩක් නැහැ. තමන්ට සින්දුවක් තමන්ගේ කියලා මතක් වෙන සින්දුවක් තියෙන්න ඕනේ. ඉතින් මහන්සිය වැඩ කරන්නේ. ඉතින් ඒක තමයි කියන එකම දේ. ඉතින් ඌමනාව කැපවීම තියෙනවා නම් මොනතරම් ෆේලියර් වුණත් කෙනෙක්ට එක තැනකදී අනිවාර්යයෙන්ම තමන්ගේ ටැලන්ට් එක පෙන්නලා මේව කරන්න පුළුවන්. ඉතින් මහන්සිය වෙන. හරි. මම තව එකක් අහන්න ඕනේ. මේ දවස් ටිකේ ළමයින්ට ඉස්කෝලේ යන්නේ සෝෂල් මීඩියා අතගාම තියෙනවා. ගොඩක් දේවල් බලන්න පුළුවන්. ඔක්කොමලා හිතන්නේ ලස්සන වෙන්න විදියක් තමයි. ඔක්කොමලා කියන්නේ ඕ සුදු වෙන්න ඕනේ. අපි සුදු වුණොත් තමයි ලස්සන. ඔය වගේ හිතන්න කටයව මොකද කියන්නේ ඇඩ්වයිස් විදියට. ඒ කියන්නේ ඉන්ස්ටාග්‍රෑම් වගේ ජීවත් වෙන්න බලන්නකොට. ඔව් හැම අතරම මේ සුදු වෙන ට්‍රෙන්ඩ් එක තියෙන්නේ මේ ලංකාවේනේ. නමුත් අපි රටවල් වලට ගියාම මේගොල්ලෝ හරිම කැමති අපේ හැමතැනට. ඇත්තටම මම නම් සුදු කෙනෙක් නෙවෙයි. දැන් කෙනෙක් හිතනවනේ මේ ගොඩාක් සුදුයි කියලා අපි ස්ක්‍රීන් එකට ගියාම මේකප් දැම්ම. නමුත් මම තෑන්ක්
කලයක ඉන්න කෙනෙක්. මම මගේ පාටට ඇත්තටම හරිම කැමතියි. මොකද අපි ශ්‍රී ලාංකිකයෝ අපේ හැම ඉතින් අපි අපිට ආදරය කරන්න ඕනේනේ දනු. අපි අපිට ආදරය කරොත් ඒ කොන්ෆිඩන්ස් එක ඒක මං හිතනවා අපේ රූපෙන් ඒක පේනවා. එතකොට අනිත් හැමෝම අපිට ආදරය කරනවා. කෙනෙක් අපිව අපි අපි වංශුව කරා නම් ඒ කියන්නේ අපි ලස්සන නෑ අපි මෙහෙමයි අපි කැත එහෙම හිතුවා නම් ඉතින් මං හිතනවා අනිත් අයටත් ඒකේ ප්ලසන්ට් ලුක් එකක් දකින්න ලැබෙන්නේ නැහැ. ඉතින් හැමෝම ලස්සනයි. ඒ ලස්සන තියෙන්නේ මේ රූපේවත් හැමේවත් නෙමෙයි තමන්ගේ පර්සනැලිටි. දැන් ඔයා අම්මා කෙනෙක්. මම මේක අහන්නේ මේ මොඩර්න් අලුත්ින් අම්මා අම්ලා වෙලා අපි අපි ඉන්නේ අපි මේ ජෙනරේෂන් එකේ දියා යන් පේරන්ට්ස් කියලා කියන්න පුළුවන්. දැන් අපිට දන්නවා ආ කිඩ්ස් ආ එක්ස්පෝස් ටු ගොඩක් දේවල්. ඔය පින්තූරද වීඩියෝස් ද ඔක්කොම නිකන් ෆෝන් එකේ අල්ලපුවාම ඔක්කොම එනවා. ඔයා ඔයගේ පොඩි ළමයිට මොකද්ද කියන්න බලාපොරොත්තු වෙන්නේ මේ වගේ දේවල් වලින් ඒගොල්ලෝ පරිසම් කරගන්න. Because අද ලෝකේ ඇත්තට අපි ජීවත් වෙච්ච විදියට නෙමෙයි දැන් තියෙන්නේ. නිකන් ටෙක්නොලොජි දියුණු වෙනකොට දනෝ වෙනස් වෙනවා. දැන් අපි අපි පොඩි කාලේ මොබයිල් ෆෝන්ස් තිබුණ නැහැ. අපි එක්තරා කාලයක් විතර යනකොට තමයි අර ගඩොල් බාග මොබයිල් ෆෝන්ස් ටිකක් ආවේ. ඊට පස්සේ අපි මම හිතන්නේ ඕ ලෙවල් ඒලල්ස් වල යනකොට තමයි ඒවා ෆෝන්ස් එන්නේ නැහැ. පොඩ්ඩක් ඇතුනේ. කැමරා ෆෝන්ස් ඒවා ආවේ. හැබැයි දැන් වගේ මේ ගොඩාක් ටෙක්නොලොජි හැබැයි ඒ කාලේ ඩේටා සල්ලි වැඩි නේ. එතකොට අපි මොනවත් එව්වෙත් නැහැ. එව්වෙත් නැහැ. කෝල් කරේ නැහැ. සිම් එකක් වෙනවා රුපියල් 2500ක් වුණාගේ දැන් රුපියල් 100 විතර සිම් තියෙනවා. ඉතින් ඇත්තටම මේ ළමයි ඇත්තටම හරිම දියුණුයි. දැන් දැන් අපේ බබාලා වුණා ෆෝන් එකක් ගත්තොත් හට්ටක් ගාලා ඒගොල්ලෝ ඇප්ස් වලින් යන්න දාන්න හැම හැබැයි මම හැම වෙලාවෙම ඒගොල්ලෝ කන්ට්‍රෝල් කරනවා. මම එහෙම ඒගොල්ලන්ට ෆෝන්ස් දීලා හැම වෙලාවෙම නෑ. සමහර වෙලාවට විතර කර අපිටත් අපේ තියෙන කාර්යබහුලත් එක්ක එක්ක කවා ගන්න බැරි වුණොත් ඒ වගේ පොඩි වෙලාවකට ෆෝන් එකක් දෙනවා මිසක් දනු මම එහෙම වැඩිපුර ස්ක්‍රීන් ටයිමින් කියන එකට මම කැමති නැහැ. මොකද බබෙක් වුණාම අර පොඩක් තියෙන්න ඕනේ නේ ළමා ලෝකේ. අපි දැන් පොඩි කාලේ මතක් වෙනවානේ අපිට උන්චිලි පැද්දා මෙහෙම කරා අපි කොම්පියුටර් සෙල්ලම් කරා. හැබැයි මම මම හිතන්නේ අපි තමයි ඒ අන්තිම ජෙනරේෂන් එක. අන්තිම ජෙනරේෂන් හැබැයි දනු මම හැම වෙලාවෙම මගේ බබාලට උත්සාහ කරනවා ඒ මම කරපු දේවල් කරන්න. ඉතින් මොන තරම් වෙලාව ගියත් නැතත් එහෙම කරන්න උත්සාහ කරන අපි අඩු ගන්න වීකෙන්ඩ් එකට හරි ඒගොල්ලන්ට ඒගොල්ලොත් එක්ක ටයිම් ස්පෙන්ඩ් කරනවා වැඩි. මොකද මම ඒ වැඩකට ගිහිල්ලා ආවත් මම දුරුවන් එනවා හවසට හරි වැඩකට නැත්තම් උදේට ගියොත් එහෙම මම බැලන්ස් කර ගන්නවා කොහොම හරි. ඉතින් ඒගොල්ලොත් එක්ක ඒගොල්ලන්ට මතකයක් දුන්නොත් තමයි ඒගොල්ලන්ට ලොකු වෙලා මතක් වෙන්නේ නේ. අනිවාර්ය මම මම ඔයාලා දන්නවා මම හැමදාම එකම ක්වෙස්චන් අහන්නේ. මට ආසයි වෙන දේවල් ගැන අහන්න. නදිනි ගැන ඔක්කොමලා දන්නවා. ලස්සන සින්දු කියනවා ඒ ඔක්කොම අතරින් මට ආසම දේ හරි සිම්පල් හරි ඩවුන් ටු අර්ත් දැක්කොත් කතා කරනවා. ඒව තමයි මම හිතන්නේ පර්සනැලිටි කෙනෙක්ව තව ලෙවල් එකට තියාගන්නේ. නිකන් ෆෝන් කරලා කතා කරන්න පුළුවන් යාළුවෙක් වගේ. දැට් ඉස් වොන්ඩර්ෆුල්. මම අහන්න ඕනේ හස්බන් කෙනෙක් විදියට ලංකාවම දන්න වයිෆ් කෙනෙක්ව බැඳම ලොකු සෙල්ෆ් කොන්ෂස් එකක් තියෙනවා. ඔය කවුද යා මේ බලන්නේ මේ මොකද මේ මෙසේජස් වෙනවද? ඔයාගේ ෆැමිලි ලයිෆ් එකේ ඔයාගේ හස්බන්ඩ් දීපු සපෝට් එක ගැන මොකද කියන්නේ? දැන් මුණත් දනු මම මේ ඔයත් එක කතා කරන්නේ මගේ බබාලා දෙන්න දැන් මගේ හස්බන්ඩ් ළඟ උඩ ඉන්නවා. ඉතින් ඒ දෙන්න කෑ ගහනවා. ඉතින් ඒ සපෝට් එක මං හිතනවා ගොඩක් වටිනවා කියලා. මොකද මගේ අම්මා තාත්තා මගේ හස්බන්ඩ් නැත්තම් මං හිතන්නේ නැහැ මගේ මේ ඉන්ඩස්ට්‍රි එකේ මේ අවුරුදු ගානට මට කිසිම වැඩක් කරන්න පුළුවන් වෙයි කියලා. මොකද මං දවල් කාලේදී මම එළියට යනවා රෑ කාලේදී. දැන් මේ දවස්වල නම් ෂෝස් නැහැනේ දනු. දැන් පහුගිය කාලවල ඇත්තටම හස්බන්ඩ් මගේ හස්බන්ඩ් මොනවා කරත් උදේ 5යි කාලා 5 මාර්ට් වැඩ කරන කෙනෙක්. නැගිටින කෙනෙක්. ඉතින් මාත් එක්ක සමහරවිට ෂෝස් වලට ගිහිල්ලා එනකොට රෑ 2යි 2:30යි 3යි එහෙම වෙන අවස්ථා තියෙනවා. හැබැයි එයා ඒ මොන ගියත් එයා උදේ 5 මාර්ට් නැගිටලා එයාගේ වැඩවලට යනවා. හැබැයි කවදාවත් මට කියන්න ෂෝස් වලට යන්න බෑ මට එන්න බෑ එහෙම කියන්නේ නැහැ. මම සමහරලාට හිතලා මගේ තාත්තියට කතා කරලා තාත්තියනවාද පව් මේ මදුර කියලා මම යන එහෙම වෙන වෙලාවලුත් කියනවා. ඉතින් ඇත්තටම ලොකු සපෝට් එකක් ලැබෙනවා මම යන හැමතැනම එයා මාත් එක්ක ඉන්නවා. ඒ වගේම මගේ අම්මා මගේ තාත්තා විශේෂයෙන් මතක් කරනවා. මොකද දවල් වෙලාවේදී මදුරක් නැහැ මමත් නැහැ අපි දෙන්නම කිසි. ඒගොල්ලෝ තමයි බබාලව ස්කූලෙන් ගන්න දාන්නේ ඔක්කොම කරන්නේ. මොකද මම හරිම බයයි වෙනම කෙනෙක්ට දෙන්න බබාලව. මොකද අපි බබාලව ගොඩක් බලන නිසා. ඉතින් ඒගොල්ලෝගේ හැමෝගෙම සපෝට් එක තියෙන නිසා තමයි ඇත්තටම මෙහෙම ඉන්න පුළුවන්. මේ වෙලාවේ කතා කරන්නේ තේ සපෝට් එකෙන් තමයි. අනිවාර්යෙන් ඒක තමයි ඕනම දේ මම හිතන්නේ. බිකෝස් I always feel confidence එක එන්නේ when you are proud of your partner. කවදාවත් එයාත් එක්ක competition එකක් ගියොත් නම් කවදාවත්
ඒ ෆැමිලි ලයිෆ් එකක් නැහැ උතන ඊට පස්සේ. So ඒ පැත්තෙන් I think a very lucky and it's a great union. කියන්න ඔයාගේ සුපර් ස්ටාර් යාළු ඔයාත් එක්ක you all keep in touch? ඔව්. කියන්නේ මෙහෙම ඊයේ කෙනෙක් ඊයේ දෙන්නෙක් කතා කරා. සංක දිනෙත් බුද්ධි ගුෂාන් සංක දිනෙත් නම් ගොඩ කාලෙකින් කතා කළේ. අනිත් අය group එකක් නැහැනේ. WhatsApp group එකක් කොම නැහැනේ. WhatsApp group එක නැහැ මෙහෙමනේ අපේ ඉන්න සුපර්ස්ටාර්ස් ලගේ numbers මාරු වෙනව ගොඩකගේ. ඉතින් WhatsApp group එකක් දැම්මොත් හැමදාම add කර කර තමයි ඉන්නේ. ඉතින් ඇත්තටම අපි ඊයේ කතා වුණෙත් මේ අපි අවුරුදු ගානකින් හම්බෙලා නැහැ 12 දෙනාම එකට. ඉතින් අපි මොනවට හරි හම්බෙමු කියන හරි ආසයි දකින්න. අනේ මගේ show එකට එන්න ඔක්කොම. දානුගේ දෙක දානුට කියන්නේ 12ම. එක්කන් එන්න. ඇත්තටම episode. ඔව් අනේ මාරුම. මිස්සු හරිම ආසයි හරිම ආදරේ කරන කට්ටියක් ඉන්නේ මම එක්කන් එන අනිවාර්යෙන් එක්කන් එන. ඔක්කොම ඉන්න contact එකේ හැමෝගෙම numbers ටික තියෙනවා. ඉතින් ඉතින් ඊයේ සංක කතා කළත් අපි දෙන්න කතා වුණේ මේ කට්ටිය එකතු වෙන්න ආසයි අවුරුදු ගානකින් අපි එකතු වෙමු බලමු කියලා. ඉතින් බලමු දැන් මේ කොවිඩ් එකත් එක්ක නිසා තමයි මම යටි හිටි හිටි මේ චුට්ටක් මේ දවස්වල බැහැනේ. පහුවලා අපි අනිවාර්යෙන් ලබන මාසෙ ඊට පස්සේ මාසෙ තත්ත්වය බලලා කට්ටිය එකතු වෙමු කියලා. ඇත්තරම හැමෝම හම්බෙන්නේ නැහැ. කට්ටියක් සමහර අය මියුසික් ෆීල්ඩ් එකකින් ඇත්තරම මියුසික් ෆීල්ඩ් එකේ වැඩ කරන්නේ හරි නැති තරම්. ඉතින් ඒගොල්ලෝ හම්බෙන්නේ නැහැ. හැබැයි ඉතින් ඒගොල්ලෝ ඔය Facebook එකවල ඉන්නවා. ඉතින් විදින් විදිහට කතා කරනවා. ඒ දේවල් තියෙනවා. හැබැයි ගොඩක් ටච් එකේ ඉන්න අයගෙන් ඉතින් මට ඔය ඉඳලා හිටලා හම්බෙන්න ඉන්නේ ඔය අමිල අක්කා, සංක තමයි. සංක වැඩවලදී හම්බෙනවා. ඊට වඩා සීසන් 1 එකේ කට්ටිය හම්බෙනවා. ඔව්. ඔයා කියන්. ඔයාට අද ඉන්ඩස්ට්‍රි එකේ ආසම ෆීමේල් වොයිස් කවුද? මේල් වොයිස් කවුද? දැන් ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න ආස ඒ කියන්නේ දැන් සිංක කරන කටිකට මම අපේ මියුසික් ඉන්ඩස්ට්‍රි එකේ ඔව් අපේ ඉන්ඩස්ට්‍රි එකේ මම හරිම කැමති කෙනෙක් සහ වොයිස් එකක් තමයි ශෂිකා නිසංසලකි. ඒ වගේම මම උමාරියට හරිම කැමති, රයිනිට කැමති. ඉතින් මේ ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න ඔක්කොම මේ දැන් මේ නැත කාලේ ඒ කියන්නේ දැන් සිංක කරන කටිකින් පරණායකින් ඉතින් ලොකු ලිස්ට් එකක් තියෙනවා. ඔව් මේල් වොයිසස් මේල් වොයිසස් මම කැමති සනුකට කසුන් අයියට ගොඩක්ම කැමති රූකාන්ත අයියට මම ඉස්සර ඉඳලාම චයිල්ඩ්හුඩ් ෆේවරිට්. ඉතින් ඒ හැමෝටම ඉතින් හැමෝම හරිම ඔක්කොම දැන් යාළුවෝනේ ඉතින් හැමෝටම කැමති. ඒ කාලේ අපි ටීවී එකේ බලපු කටේ අතර මේ ඉන්ඩස්ට්‍රි එකේ මට හම්බ වෙච්ච ලොකුම ටැග් එක කියන්නේ අපි බලලා ඇඩ්මයර් කරපු කටේත් එක්ක අපිට ඒ බනනවා. මට ඒ කටේ ගොඩක් ඉන්නව දරු. මම ෆෑන් වෙලා දැන් ඒගොල්ලෝ මගේ බෙස්ට් ෆ්‍රෙන්ඩ්ස් ලා වෙලා ඉන්නයි. ඔව්. ඒක තමයි මම හිතන්නේ මේ ඉන්ඩස්ට්‍රි එකේ ලොකුම gift එක. ඒ කියන්නේ ඒ හම්බ වෙලා කතා කරන්න පුළුවන් ඒ opportunity එක හම්බ වෙන එක. දැන් මම ඔයාවත් දැකී ජීවී කේනේ. අපි දැන් හොදයාලුනේ. ඔව්. අපි දැන් හොදයාලුනේ. එකනේ වෙලා තින දැන් අර අපිට කට්ටිය හැමෝම හම්බුනහම අපිට යාළුවෝ වෙන්න හම්බෙන්නේ හරිම අඩු කොටසක් තමයි. කට්ටිය එක්ක අපිට කතා කරන්න වෙන්නේ නැහැ. දැමුත් අපිට ආදරය කරන හැමෝටම මම හරිම ආදරේ. සමහර අය ජජ් කරනවා දනු අපිව අපියරන්ස් එකෙන් දැක්කම අපි හරිම ප්‍රවුඩ් අපි මෙහෙම වෙන්න ඇති කියලා. නමුත් රූපෙන් කෙනෙක් මනින්න බෑනේ. ඉතින් ඕනම වෙලාවක ඉතින් ඒ හින්දා අපි හැමෝටම ආදරේ මාත් එක්ක කවුද කතා කරන්නේ කතා කරන්න આવොත් මම හරිම ෆ්‍රෙන්ඩ්ලි කෙනෙක්. ඒක නම් ඇත්ත තමයි. මම ආව පලින්නේ මම. ඇත්ත එහෙමනේ. ඔයා උඹට පබ්ලි මාර පාස කෙනෙක් නේ. ඉතින් ඔයාට කොහොමටත් හැමෝම ආදරේ. Thank you. මම ආව ගලදාරි තමයි පලින්නේම හම්බුනේ. දන්නවද අපි සෙල්ෆි එකක් ගත්ත එකට? ඔව්. මම රෝස් පාට ටී-ෂර්ට් එක ෂර්ට් එක ගන්න ගිහින්. මට ටී-ෂර්ට් එක මතක නැහැ බොඩු. Mom, what I can clearly see, one of the best personalities I've seen in the industry. Thank you for bringing her to the show, Danu. Always, I think, honda namak maintain karla, other than kang one of the most respectable personalities, Kianuha. And Danu to Kianu to ekat apu ila with koda class na comments avila tibba. Bo misu thi apu minute daay ki wada thenga apu poda panela. මම ෂෝ එකට නම තිබ්බේ මිනිත්තු 9ක් කතා කරන අද වෙනකම් මට ඒ achievement එක ගන්න බෑ. මම කතා කරා. ඔය time එක set කරන්න. ඔව් අනේ හැබැයි මිනිත්තු 10ක් මිනිත්තු 10ක්වත් නෑනේ program එකේ නම. ඔව්. ඔව්. මිනිත්තු 10කට එහෙම නෑ. නමුත් වැඩි කියලා එකක් දාන්න ඉන්නේ. අනිත් එක. මගේ අක්කා කිව්වා ආට තව කොට නමක් හොයා ගන්න බැරි වුණාද කියලා ෂෝ එකට. බොහොම ස්තුතියි නදිනේ. I wish you all the very best. Be safe. අපි කොයි හරි හම්බ වෙමු ළඟදිම. Thank you very much danu. ඔයාටත් කියන් තියනේ ඒ වගේමයි ඒ වගේම බලන් ඉන්න හැමෝටමත් කියන් තියනේ. Be safe.
තමන්ගේ පරිස්සම තමන්ම මේම කරගන්න මොකද මේ වෙලාවේ අපි හැමෝම වගකීමෙන් වැඩ කරන්න ඕනේ අපි හැමෝම කොහොම හරි මේක ලංකාවෙන් අයින් කරලා ආයි පරණ විදිහට වැඩ කරන තත්ත්වයට පත් කරමු නේද අනු නැත්නම් ඉතින් ඒක තමයි let's hope that's what we all hope for well miss sudhanadini god bless and thank you very much see you bye ne bye bye everyone bye ඔයාට යන්න දන්නවනේ හරි ඔකේ ඔයා ගියා right that was nadini joining me today danut ekak vinari daayak wathana bhumi suthi nadini as always beautiful wonderful personality mate kada ekathuna okkumalaata bhumi suthi ogulu inda thame api me wage shows karanne mechara satutin aadarin katha karanna puluwan chance ekak hambu wenne ogulu apita ewanne lassana messages walata ai positive comments walata ai oy anith patte yanne hearts ticket ai bhumi suthi owa nathuwa mata me show ekak karannat bae mechara satutin me shows tika minissu innit neha බොමි සුති ඕගොල්ලෝ වෙලාව අරන් බලන්න එකට හරිම හරිම සතුටුයි මම කියන්න ඕනේ ලොකු thank you එකක් මගේ ස්පොන්සර් මම මෙතනම තිබ්බා Vita White අපිත් එක්ක එකතු වෙලා තිනවා ගොඩක් nutrition nourishment තියෙනවා ඔයගේ skin එකට ඔයාටම පේනයි ඔයාගේ skin එක කොහමද මාරු වෙනවා කියලා හැම රෑම ඔයා capsule එකක් කඩලා ඔයාගේ මූණ දාලා නිදා ගන්නකොට ඔයාටම තේරෙයි කොහමද ඔයාගේ skin එක අලුත් look එකට ඉන්නේ කියලා එහෙනම් අපි හම්බ වෙමු අනිත් සුමානෙත් දනුත් එක්ක විනාඩි 10ක්වත් නැහැ තව ඉන්ට්‍රස්ටිං පර්සනලිටි එක්ක එතකන් ඔයා සතුටින් ඉන්න පරිස්සමින් ඉන්න මාස්ක් එකක් අනිවාර්යෙන් දාගන්න සැනිටයිස් කරගන්න රටපිට ඉන්න කට්ටියත් එක්ක පොඩ්ඩක් බලාගන්න අපි හම්බ වෙමු සතුටින් සන්තෝෂෙන් ඉන්න බයි දිනපත රාත්‍රී නිින්දට පෙර හොඳින් සෝදා පිරිසුදු කරගත් මූණට විටා වයිට් සීරමය මෘදුව ආලේප කරන්න පසුදා උදෑසන මූණ හොඳින් සෝදා හරින්න පැහැපත් පැහැදිලි නිකෙලෙල් දිදුලන සමක් ලබා දෙන සීරම් නාමය විටා වයිට්